අයිබෝන් කියල පිළිගන්න සියලු දෙනම අද අපේ YouTube channel එකට. ඉතින් ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහැටියෙන රතු පාට subscribe button එක click කරන්න. එතකොට තමයි අපි දාන videos ඉක්මනටම ඔයාගවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ මොකද්ද? අද අපි කතා කරන්නේ ඔයාට කවුරු හරි message එකක් එවුවනම් ඔයා අනිවාර්යයෙන් win කරලා දිනනවා. මෙන්න මේ කෝටි ගණක් ඔයා win කරලා දිනනවා. ඔයාට මේ තෑග ගන්න රුපියල් 50,000ක් මෙන්න මේ account එකට deposit කරන්න. එහෙමත් නැත්නම් ඔයා මෙන්න මේ වාහනේ දිනලා තියෙනවා. මේක පිටරට ඉඳලා එවනවා. custom clear කරන්න ඔයා රුපියල් ලක්ෂයක් මේක deposit කරන්න. ඒ වගේම ඔයා මේ phone number එකට රුපියල් ලක්ෂ 5ක් win කරලා දෙනවා. රුපියල් 5000ක් මෙන්න මේ account එකට දාන්න. ඔයාගේ ලක්ෂ 5 clear කරගන්න. අන්න ඒ වගේ ඔයාට calls, message හරි email එකක් හරි යවනවා. අද මෙන්න මේ video එක ඔයාට. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලට කවුරු හරි කිව්වා නම් අන්න අපි කලින් කතා කරපු විදිහට හරි නැත්නම් ෆෝන්ස් කම්පැනි වලින් හරි ඔයාලට ත්‍යාගයක් ලබා දෙනවා කියලා කිව්වා නම් ඔයා කොහොමද මෙන්න මේකට මූණ දෙන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මේක ලංකාවේ විතරක් නෙමෙයි ගොඩක් ලෝකේ ප්‍රසිද්ධ වංචාවක්. ඉතින් මෙන්න මේකට ගොඩක් අහුවෙච්ච අයත් ඉන්නවා. ඉතින් අහුවෙච්ච අය අහු වුණා කියලා කියන්නෙත් නැහැ. අහු නොවිච්ච අය කියනවා මෙන්න මේ විදිහට සල්ලි ගන්න ආවා මෙහෙමයි කවුන්ට්ස් දුන්නා දාන්න කිව්වා කියලා. ඉතින් ඉතින් අපිට බලන්න පුළුවන් දුරකථන සමාගම් මුවාවෙන් සංවිධානාත්මක පිරිස් දුරකථන පාරිභෝගිකයන් නොමග යවමින් වංචා සිදු කරන බවට පැමිණිල්ල ලැබීලා තියෙනවා කියලා කියනවා අපේ ගුවන් විදුලි සංදේශක නියාමක කොමිෂන් සභාව. ඉතින් ඒක ගැන දැනුවත් කරන්න තමයි අපි මෙන්න මේ වීඩියෝ එක කරේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එහෙම කෝල් එකක් ආවොත් මොකද කරන්න කියලා තමයි අද අපි කතා කරන්නේ. ඉතින් ඔයාට එහෙම සල්ලි හෝ මොකක් හරි දෙයක් හෝ ෆෝන් එකක් හරි කාර් එකක් හරි එහෙම නැත්නම් ඉලෙක්ට්‍රික් පඩුවක් හරි මොකක් හරි ඔයාට දෙනවා කියලා අමතු කෝල් එකක් හරි මැසේජ් එකක් හරි આવොත් කිසිම දෙයකට කලබල වෙන්න එපා. ඔයා එහෙම දෙයකට ඇප්ලයි කරලා නැතිව එහෙම කතා කරනවා නම් කොහොමත් කලබල වෙන්න එපා. ඔයා හිතන්න මේක අනිවාර්යයෙන්ම වංචාවක් තමයි කියලා. නමුත් ඔයා සමහරක් ඇප්ලයි කරලා තියෙනවා නම් ඒක ඔයා කලබල වෙන්නේ නැතුව ඉතින් හිතන්න ඔයාගේ මොබයිල් මොකක් හරි සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක් නම් මේ කියන්නේ ඔයා හිතන්න ඔයාට මොබිටෙල් එකෙන් මෙහෙමයි වාහනයක් ඇදලා තියෙනවා ඔයාට එයාටෙල් එකෙන් රට සවාරියක් ඇදලා තියෙනවා අන්න ඒ වගේ කියනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට ඩයලොග් එකේ මේ කෝටියක් ඇදලා තියෙනවා නම් ඔයාට කරන්න තියෙන්නේ කෙලින්ම ඔයාගේ සර්විස් ප්‍රොවයිඩර්ට කතා කරන්න. ඩයලොග් එකේ නම් ඩයලොග් එකේ මොබිටෙල් නම් මොබිටෙල් ඒ අදාළ කස්ටමර් කයකට කතා කරලා අහන්න ඔයාගේ ඕගොල්ලෝ මේ වගේ තෑග්ගක් ඒ කියන්නේ එහෙම මොකක් හරි තරගයක් තිබ්බද ඒකෙන් ඔයගොල්ලෝ එහෙම කට්ටිය තෝරගත්තද මට මෙන්න මේ නම්බර් එකෙන් කෝල් එකක් ආව මෙහෙම දෙයක් කියලා එහෙම කියලා ඔයා අනිවාර්යයෙන්ම ඒක කතා කරන්න. ඉතින් එතකොට ඔයාට කතා කරොත් ඔයාට දැනගන්න පුළුවන් ඒක සත්‍ය අසත්‍යතාවය මොකද්ද කියලා. ඉතින් මොනවද ඔයා නොකර යුත්තේ. ඉතින් එහෙම දෙයක් වුණාම ඔයාට සමහරක් විට කියයි මේක ඔයාට ත්‍යාගය ලබා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඉතින් මම දන්න අඳුරන කිහිප දෙනෙක්ටම මේ වගේ කෝල්ස් SMS ආවා ඔයාගේ මේ ෆෝන් නම්බර් එක වින් කරලා තියෙනවා මෙහෙමයි ඔයාගේ ඔයා මේන මේ account එකට රුපියල් 50,000ක් දාන ලක්ෂයක් දාන මේ කාර් එක ගන්න මේක කස්ටම් එකකින් එවන්නේ ඔයා රුපියල් ලක්ෂයක් දාන මේක මෙන්න මේ account එකට අපි කස්ටම් එකකින් වාහනේ ක්ලියර් කරලා දෙනවා. ඉතින් එන්නේ වගේ වෙලාවදී අනිවාර්යයෙන්ම ඔයා දැනගන්න ඕන ඔයාට tag එකක් දෙනවා නම් අනිවාර්යෙන් එක tag එකක් විදියට දෙන්නේ ඔයාගෙන් කිසිම අයකිරීමක් කරන්න විදියක් නැහැ. ඉතින් ඔයාට මේ තේග් ගන්න අනිවාර්යයෙන්ම තුන්වෙනි ප්‍රාශ්‍රවයේ ගිණුම් වලට මුදල් තැම්පත් කරන්නම එපා. අනිවාර්යයෙන්ම එහෙම දේවල් කරන්න එපා. ඉතින් මේ වගේ වංචාවට හසු වෙන අය රීලෝඩ් කාඩ් ඒ කියන්නේ රීලෝඩ් හරි කාඩ් හරි
නැත්තං ගොඩක් වෙලාවට දැන් කියන්නේ මේ කාලේ ඒසි ගෑස් වලින් දාන්න මට රුපියල් 20,000ක් හෝ 50,000ක් හෝ කීයක් හෝ එහෙම යවන්න කියලා කියනවා. ඉතින් එහෙම දේවල් කරන්න යන්න එපා. මේ වගේ දෙයක් නම් අනිවාර්යයෙන්ම එහෙම දෙයක් දෙනවා නම් ඔයාට තෑග්ගක් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට දෙන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැතුව, කිසිම මුදලක් අය කරන්න නැතුව. ඉතින් ඒ වගේ වලට රැවටෙන්න නැතුව ඕගොල්ලෝ ඉන්න. ඉතින් එහෙම තෑගයක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයා කිසිම සල්ලියක් ගෙවන්න ඕන. ඉතින් මෙහෙම කරනවා නම් ඔයාට කම්ප්ලයින්ට් කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් ගොඩක් IDD කෝල්ස් සමහරක් වෙලාවට ඕගොල්ලන්ට ඒ ඉතින් එහෙම කරලා ඔයා ආයේ කෝල්ස් ගන්න යන්නත් එපා. එතකොට මොකද ඔයාගේ සල්ලිත් නැති වෙනවා. ඉතින් සමහරක් වෙලාවට IDD නම්බර්ස් ගන්න පුළුවන් ඉන්කමින් කෝල්ස් වලත් සල්ලි කැපෙන. එහෙම නැත්නම් ඔයා කෝල් එක ගන්න නම්බරේට සල්ලි එන විදිහට හිතන්න ඔයා කතා කරනවා කියලා පිටරට නම්බර් එක. එතකොට ඔයාගෙන් කැපෙන සල්ලි එයාට ඩිපොසිට් වෙන විදිහට ඒගොල්ලන්ට සල්ලි ගන්නත් පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මීට ටික කාලයකට කලින් ඒක ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඉතින් ඉස්සරහටත් එයි. ඉතින් දැන් මේක ගොඩක් එහෙම ගොඩක් දෙනෙක් දැනුවත් නිසා ඒවා කරන්න නැහැ. ආයෙත් නොදැනුවත්කම උඩට ආවට පස්සේ තමයි ආයෙත් ගොඩක් මේ වංචා කරන කට්ටිය ආයෙ එළියට බැහැලා. ඉතින් ඒගොල්ලෝ කීයක් හරි හොයාගන්න මෙන්න මේ වගේ වංචා කරලා තමයි. ඉතින් ගොඩක් සංවිධාන තියෙනවා ලංකාවේ, සංවිධාන දෙක තුනක්ම තියෙනවා කියලා තොරතුරු ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ තොරතුරු අනුව ඔයාට කියන්න දෙන ඔයාට අනිවාර්යයෙන්ම තෑග්ගක් හෝ මොකක් හරි යමක් ඔයාට හම්බෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම කිසි මුදලක් ගෙවන්න අවශ්‍ය නැහැ. ඔයාට තෑග්ගක් දෙනවා නම් අනිවාර්යයෙන්ම ෆ්‍රී තමයි ඔයාට හම්බෙන්න ඕනේ. ඉතින් අන්න ඒ දේ තමයි අද අපි මේ වීඩියෝ එකෙන් අරන් ආවේ. අනිවාර්යයෙන්ම මේක ජනතාව අතරට යවන්න ඕන දෙයක්. මොකද ගොඩක් නොදැනුවත්කම නිසා ගොඩක් දෙනෙක්ගේ වටිනා මුදල් හානි කරගන්නවා මෙන්න මේ වගේ දුරකථන සමාගම් හෝ නැත්තම් කියනවා මෙනමයි මෙන මේ වාහනේ ඔයාට දෙනවා, මෙන්න මේකින් ටොයිට එකෙන් දෙන්නේ මෙහෙමයි කියලා. ඉතින් ඒ වගේම මේ දවස්වල කලින් දවස්වල ලොකු ට්‍රෙන්ඩ් එකක් ගියා මෙන්න මෙහෙමයි මේ වාහන 30ක් දෙනවා මෙන්න මේක ෂෙයා කරන්න ෆේස්බුක් එකේ, ට්විටර් එකේ. ඉතින් ඒව ඇත්තරම බොරු. එහෙම දේවල් 99%ක්ම බොරු. එහෙම 1%ක් වගේ තමයි ඇත්තට තියෙනවා නම් තියෙන්නේ. ඒත් ඉතින් ඒ ඇත්තට තියෙන එක මොකද්ද කියලා හොයාගන්න බෑ. ඉතින් හොඳයි ඔයා ඒ දේවල් වලට පෝස්ට් ෂෙයා කරන්න නැතුව, තමන්ගේ ඩීටේල්ස් දෙන්න නැතුව ඉන්නවනම් ගොඩක් හොඳයි. ඉතින් අන්න ඒ දේ තමයි අද අපි අපේ වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද්ද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන් පල්ලෑයෙන් කමෙන්ට් කරන්න. ඔයා ඒ වගේ දේවල් වලට අහු වෙලා තියෙනවා නම් ඒත් පල්ලෑයෙන් කමෙන්ට් කරන්න. ඔයාට එහෙම කෝල් එකක් ආවම අනිවාර්යයෙන්ම පල්ලෑ අපි කමෙන්ට් සෙක්ෂන් එකෙන් කතා කරමු මොකද කරන්න පුළුවන් කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක තවත් කාටද අනිවාර්යයෙන්ම දැනගන්න ෂෙයා කරන්න. මොකද මේ දැනුවත් වීම තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා ඔයා. ඉතින් ඉක්මනටම තවත් වීඩියෝකින් හම්බෙනකම් ගිහිල්ලා නම් ජය වේවා. Thank you.